guys, welcome to my YouTube channel. අද මම ඔයාලත් එක්ක එකතු වෙන්නේ unboxing video එකක් අරගෙන අපි බලමු මේකට මොනවද ඇවිල්ලා තියෙන්නේ, බඩු හොඳද, මේ ප්‍රයිස් කොහමද කියලා. මේ තියෙනවට පාසල් එක මේකේ තියෙන්නේ අපි අන්පැක් කරලා බලමු මේක මොනවද තියෙන්නේ කියලා. පළවෙනි මෙතන so cute. පළවෙනිටම තියෙන බෑග් එකක්. ලස්සනයි මේක. මේක තියෙනවා. මේ තියෙන බෑග් එක. මේ තියෙන තුල. මේ තියෙන බෙල්ට් එක. මේක 0.66 ඩොලර් 0.66 මේ බෑග් එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ රුපියල් 212කට කිට්ටු වෙන ආසන්න ගාණක්. ඩොලර් 0.66. අපි බලමු අනිත් එක. අනිත් එක. තමයි බෑග් එකක්. මේක නම් මම ඇත්තටම නිකන් චෙක් කරන්න බලන්න දැම්මේ බෑග් එක හොඳද කියලා. පොකට්ස් දෙකක් තියෙනවා. ඉතින් තව පොකට් එක මේ බෑග් එක මේක බෙල්ට් එකක් තියෙනවා. මේක සෙට් කරලා බලමු. මේ තියෙන්නේ රෙඩ් කලර් බෑග් එක මගේ. අතර මේක හොඳයි. මම තුරු වල නම් හොඳයි. මේ සාමාන්‍ය චුටි තියෙනවට හොඳයි. ඊළඟ එක මේ තියෙන ළමයි ඊළඟ එක. මේ අර බෑග් එකේ කළු පාට එක ළමයි. okay. මේකත් ඩොලර් 0.66. ඒ කියන්නේ රුපියල් 212කට ආසන්න ගාණක් ළමයි. හරිද? මම ඔඩර් එක දාන දවස්වල මේකේ තියෙන්නේ one pocket. මේ තියෙන්නේ බෙල්ට් එක. හරිනේ. මට මේකේ ප්‍රයිස් එක කියන්න බැරි වුණා. මේක ළමයි 0.65. මේක අඩුයි. 0.1ක් අඩුයි ඩොලර්. ඒක ලස්සනයි. හයි ළමයි, එහෙනම් අදට එච්චරයි. තවත් අන්බොක්සිං වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙනවා. බයි.